वाहन नहानी वर्ष गैसी सारी पटी मून गता है ऐसी सारी पटी मून पिसदा ने गिटा है वर्ष लुकमा लैवी प्रियंगोदा व्यंजन बाजिना धंदा तथी रगने कामर की वाय मुनि कंदुल किल्ली पीदागने पलया प्रियंगोदा की अनुकंपावनी वर्ष मून तितमात्तु कर वर कैडपति बला है कामर पिटे हुआ है पमावी हो लुकुमामा सुराम्य नंदा तेवी आई वर्षा उदय सीतु आए उन्नी नंदा हेरण कल तमाम जीवित सतक उन्नीकम नैदा पिर्स लुकुमामा दोगे पौलत पमनी पोडी दो यंग अपीक कोलंब अम्मा के हद्दो ही दा लुकुमामा ऐसु आयर वर्षाट सीविये जीवित सियल अहिमो वर्षाट इदा वचन पवा महा असिले मरगड़ मोहता पेमिने उन्नी तय उनोय सुरम्या नेंदा सकृति अय्या दोगी बिंद मेद अक् दाने गिदर एवितुन्नोय इतना अडोगट तिबुनी विमुक्ति पमनी ओहिनी विदेश कतवे पीस दुटोनम वर्षागे दिनित कंदुल वर्षागें पिरीगिये जीवित दैवीं विसिकर दमु तमानी असरण्य बलन रौन मेसे पेवी एतै वर्षा सितुवी नेत लोकुमामे वर्षा मिदुलेद मोरगड महाता दानोबा वेंदाय बिम सिटिद्दी मै मदा केहाट हेरी सुराम्याट तेंदाय सुराम्यागे देनी तेत्तीगिन गिये वर्षा साक्वी दिदात मेदाटत वादिन्नर बिमत नमुनु कला मेदा एव दोतिम नेगिट्टुवाय अने केल्ले मट वादिन नेपा एगे देसद पोंदव तिबुने इंदल इटलावत वादिन्ने मे केल्ले वितराय अपराधे एकवत करन्न देन्ने साक्विति करुणाभर सिनावक मोदियो सिनेसिन गीवे ओ कवदत एहेमे दाने वेड कटितु होंदिन केरुनद पुते लोकुमामा गेटक पीसमिन असुए कुडाउद एनिव सुंदरे मे तनिकरम दशक दिगक दुपांसी एकम प्रतिपले ए वतर नोयद बडर नोका मेगे सैदे दिनेग दीनी विवाह नद एट देनर विनत तेम कै संतको नति बोनिसाय किरण लोकुमामे मी गुड लोक साधु त्वरिया तानिम पसे गोडा पिला इंद लगी मामा इनंदोय तेहुआ सुराम्य वर्षावा ऐलांगिन वाडी करवा गत्ताय අනේ පව් කෙල්ල ටිකක් කෙට්ටුවා කන් නැද්ද මැනික ඇගේ දැස් බිමට බරවිය ඒ ඇස් වලට අඩන්නට අවශ්‍යයක් අවශ්‍ය නැත කනවා අම්මා ඉදිද්දි වගේ කෙවෙන්නේ නැන්දේ මේද අසරණ කෙල්ල දෙස බලාගත්තනම් බලා වුණායි කලාතුරකින් යුවතියකට උරුම වන ලස්සනක් වර්ෂයට ඇත ඇයට සිතුනි කවදාරි ආදරය කරන කොල්ලා කෙල්ලට පිස්සු ඇටි ඇය සිතුවාය අපි කෑම කමුලෝ කොමාමේ පොඩි නැන්ද මේසි ලෑස්ති කරලා තියෙන්නේ वर्ष अवधनिया गीय सिद्ध मोहतकड़ सनसागन कीवाय एक्कीना माय पेदर इंदगन दाने कन्दुई बड पिरी मगदेको बीवीने सुरम्य की लुकता सफी दिश बलाय वर्ष दिने सफी दिश बेलवाय या लुकुआई इन मेधा की वर्ष मेधा विदो सतपयवाय सफी मेधा तिकम मोहतक वर्ष दिश बला उन्नोय असल अहिंस के पवित्र छाया अगे मूनट वेटियेत मीदार निगम ताम बाल मासीना विमुक्ति सीवी ऐद के दिन मुसीटिया मोरगोड़ महत्ला कैम कन्नावना पोटी नंद सालेट बेमन की दाने बस उना सालेट तावा मोरगोड़ माता की सतुरी नोए ओट ताम नगिने सीवी मासेगड़ वता मे गिदर पेमन कल ऐपेगाना मानसी ओहनी आनी नंगी कोच्चि संबोले ओनमाय ऊआ हेमटकम की अदे कोच्चि संबोले रस दी होगी पपु दवाय मट सरमे बाबा ओडी वोशिक दागे मुखान अदिशी कैम कामर अद्रवारी सकृति वर्षाट की इन वर्षा दडलिस असर नुआ दर्शक दिखा पुरा प्रेम सुनदू न्यूस प्रेम एगर बेतक सुगन बेरी सकृति रमत कवि अने लोकवाई अपेदर सरम ने वर्ष असर नाड़ी गीवाय ये वचन टीकेसी सुरम्य हरी बेलवाय एक तमाय रात्तरां आडू एम उन्नो तोया तानी इन्ने पाशा ने भीमेट बार कर गाता है जीवितेर सरना पीटा रैकवारने संधा तमांड पहले ने आदरे अद्देने पीरी लो इन्नो आदर है दन्नी नेत पाशा दन्ना एकम दे तमागे अम्मा एवागे असाधारण पीरी में काती नास्ती वो बाव पमनी मोन वितरा कोदगन साक्षी मे के मांस नोकर मेधासी सैमियट की आए अयट मन लोग टावल लेकर देना එපා බබා දැන් මෙහෙමම කනවා බඩත් ගිනි කෑම් මේසේ පිරී තිබුණේ කොළඹදී අදගා සුපුරුදු ආහාරවල ඉන්නුයි දානෙට දෙන්නට අම්මා නිතර නිතර රසට හැදී කෑම ව්‍යංජන වර්ෂා කල්පනා කළා තුන් මාසෙ දානෙට වැඩිපුරම හැදුනේ මේ මාළු පිණි
පොළොස් කැට මැල්ලුමක් අලකිරි ඔද්දක් දෙල් නියේ බලාවක් සිංහල අච්චාරුවක් වම්බොටු පැහියක් ගොටුකොළ සම්බෝලයක් කරවිල මාළුවක් කිරිස්සම් බැඳුමක් දාහනේ අතර විය මාළු පිණිවල සුණු කෑම්මේසිට වඩිය සියල්ලන්ගෙන් බඩගින්න පමනන්න දුකද වාඩවාලිය අම්මා ගෙදරදී නිතර නිතර ඉව ඒවා තමයි නැන්දි හැදුවේ වර්ෂා ලොකුමාමට නැන්දාට ගොටුකොළ සම්බෝල බෙදමින් කීවයි අනේ පව් මෙච්චර ආදරෙන් හිරපු කෙල්ලටම අම්මා නැති වුණානේ වර්ෂා කඳුළු පිරීගේ දැස් බිමට අරවා ගනිද්දී මේ දෑගේ අත පිරිමැද්දායි එන්න නංගිත් අපි එක්කම කමු මං පස්සේ ගන්නම් අයියා කරවිල බෙදාගෙන නැහැ කරවිල මාළුව දමා තිබෝ කරි දීසිය තැන්නත් දෑතරගෙන වර්ෂා කීවයි අපේ පුතන් දියලා දෙන්නම ගුණ කෑම කන්නේ සුරම්යා කීවයි විමුක්තිය හදිස්සිය සීවි වර්ෂාගේ හිත දුකින් බර විය මෙතනට අඩු ඕ පමණ නොවේද ඔහුගෙන හදවතේ ඇති වෙන මතකයේ අපූර්වය ඒ ගිවි ගියේ වසර දෙක පුරා වර්ෂා විමුක්තිය නොදුටුවායි ඔහු අවසන වරට ලංකාවට ආයේ මීට මාස කීපයකට පෙර ඔහුගේ විවාහයේ නම් ප්‍රසිද්ධ කිරීමේ උත්සවයේදී ඒ ගමන්ට වර්ෂාට යන්න නොලැබිනි මල්ලිගේ එන්ගේජ්මන්ට් එක වෙලාවේ වර්ෂා ආවේ නෑ නේද මේද ඇසුවායි ඒකනේ විමුක්ති අයව අවුරුදු දෙකකින් දැකලා නෑ එයත් ඔයාව දැක්කම් පුදුමයි දැන් මහා ගෑණියෙක්නේ එතෙ නියෙඩ උන් මොරගඩ මහතා කීවේ සියල්ලටම මුල ලොකු වීමේ ලොකු පසු අනාතීම තනියම තවත් දරුණේ කුඩා වයසේදී අනාථ නිවාසයකට යානොයක විමුක්ති හරියට දුක්ුණා අම්මගේ ෆියුනරල් එකට එන්න උනේ නැති එකට ඔයා තරහයි කියලා හිතන් ඉන්නේ ඔහු සමග තරහ විය නොහැක හොඳ ගෑනු ළමයි කොහොමද සහෝදරි තරහ කරගන්නේ කලාතුරකින් අපි ආවේ දාන්නටම නෙමෙයි පුතේ ඔයා එක්ක ටිකක් කතා කරන්නත් එක්ක හවස් වෙලා කතා කරමු මෙහෙම ඔයාට ජීවත් වෙන්න දෙන්න බෑ කැම්මැස්ස නැගිටීමේ මොරකට මහතා කිව්වේ වර්ෂා කිසිව නොගිය කිරිපෙනි කප් එක උහත තැබුවාය අම්මා පරණ කාලේ වගේම තමයි ලස්සන බේරිනවා මොරකට මහතා සී ජාති දීමේ ගැන අනුකම්පාවෙන් සිටුවාය ඔයා නිදා ගන්නද බබා නේදා සක්විතිගෙන් ඇසුවාය ඩ්‍රයිව් කරලා මහන්සි බබා එහෙනම් ඔයා නිදා ගන්න මට වර්ෂයක කතා කරන්න තියෙනවා මොකද මේකේ ඔය කොලෙක්ටර් සෙට් කරලා දාන්නද සක්විති සිනාසෙමින් ඇසුවේ වර්ෂා බිම් බලා ගත්තායි සෙට් කරන්න පුළුවන් නම් මම මයික් එක සෙට් කරන්න කොලෙක්ක දන්නවා ඒ දැන් බෑ වර්ෂා මොකටද දැස් ඔසවා බැලුවාය කවුද මගේ පොඩි මාසිනාට විමුක්තිය මේක එකට තියලා හිතලා බලන්න නියමට මැචින් වර්ෂාගේ පොපෝ සීතල වී මේ දක්කා මේ හිතන්නේ මොනවද තම් බිරිඳ ඒ කතාව ගේ විහිළුවට නොවන බව සක්විති දැනයි මේ ලස්සන කෙල්ලව වඩාත් වටින්නේ මලීටේ තම නෑනාටේ කොහෙද ඒකගේ බෙල්ල සරංගලයක් එල්ලුවානේ නිකන් සරංගලයක් නම් කමක් නෑ කියලා වැඩක් නෑ ඒ ගැන මේදා කතා කරන්නේ මංජිලා ගැන අනාගතේ විවාහ වන පිරිස නියුත්තිගේ මංජිලාගේ නම් ප්‍රසිද්ධ කළේ මීට මාස කිහිපයකට පෙරේ මේකට කොල්ලෙක් ඇති සක්ති සිනාසෙ කීවේ ඇගේ දෙකම් මුල් ඉබේම රතුවේ මේ මල් රත්නපුරේ කුරුල්ලෙක් වසන් නැත්තම් මේ මහා පුදුමේ අනේ නෑ ලොකු අයි වර්ෂාගේ මෝනියෝයි නිකලල් පිවිතුරු පාටකි ඒ දැක්කේ මේදාය කෙල්ලෙකුට කෙල්ලෙක් ගැන හොඳ අවබෝධයක් ඇත මාත් හිතන්නේ නැහැ කෙල්ලගේ මෝනි හැම ලව් පින්ච් එකක් පේන්න නම් නැහැ ඔයා නිදා ගන්න අපියන් කෙල්ලේ කො ඔයාගේ යාළුව අපියන් වදා උනා නේද මම මෙහෙ අපි වැඩ තියපන් කෙල්ලේ මං හැන්දේ වෙලා ඔවා අස් කරන්නම් වර්ෂා එසේ කියද පියන් වදා ඉඳුල් පිගන් තට්ටුවම්ම ගෙන කුස්සිය දෙසට ගියාය පොඩි නැන්දයි මේ කිල්ලේ නැත්තම් මට මේ පාළු ගෙදර මොනවා වෙලාද දන්නේ නැ මේ දැක්කි මට තේරෙනව රත්තරන් යන් මට ඔයා එක්ක කතා කරන්න ඕනත් ඒ ගැන තමයි මේදා වර්ෂාගේ ඇඟිලි දුඩු ලෙන්ගතු අල්ලාගෙන කීවායේ